Hi, Deshan Tech YouTube channel වල අද සාන පිළිගන්න. ඉතින් මම ඔයාලට මෙන්න මේ වීඩියෝ අරන් ඇවිල්ලා තවත් වැදගත් වෙබ්සයිට් එකක්. මේ වෙබ්සයිට් එක නේද Pop AI කියන්නේ. මේ Pop AI කියන වෙබ්සයිට් එක වැදගත්කම මොකද්ද? ඉතින් මෙන්න මේක තමයි music එක create කරන්න, music එකේ voice එක වෙනම, music එක වෙනම වගේ download කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට හදාගන්න ඒක download කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේක තමයි voice change කරන්න බෑ. කියන්නේ cover එකක් music එකට cover එකක් add කරගන්න පුළුවන් මේ Pop AI කියන වෙබ්සයිට් එක. ඉතින් මෙන්න මේක full ඒ කියන්නේ AI එකක්. ඒ කියන්නේ artificial intelligence වෙබ්සයිට් එක මෙන්න මේක. ඒ නිසා වට මෙන්න මේක හරහා තනියම ලොකු දැනුමක් නැතුව මෙන්න මේක හරහා වට මෙන්න මේ ටික ඔක්කොම කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එකේ වැදගත්කම මොකද්ද? මේ වෙබ්සයිට් එකේ වැදගත්කම තමයි මෙන්න මේකට login email එකක් අවශ්‍ය නැහැ. කියන්නේ email එක දෙන්නකෝ මේ වෙබ්සයිට් එකට අද login වෙන්න පුළුවන්. ඒ විතරයි මෙන්න මේක සම්පූර්ණ free එකක්. කිසිම දෙයක් ගියන්නත් අවශ්‍ය නැහැ. ඉතින් මෙන්න මේ ටික මේකේ ගොඩක් වැදගත් කමක් වෙනවා මෙන්න මේ වෙබ්සයිට් එකේ. හරි ඉතින් අන්න මෙන්න මේ වීඩියෝ හරහා මම කියතලා මෙන්න මේක හරහා සම්පූර්ණයෙන්ම ඔයාලට සින්දුවක් ක්‍රියේට් කරගන්නේ, සින්දුවකට cover එකක් add කරගන්නේ, voice වෙනම music වෙනම add කරගන්න කොහොමද කියලා. එහෙනම් ඉතින් වීඩියෝ එක ඉල්ලන්නේ මේක කතා කරමු. තවත් ඔයාලා Deshan Tech YouTube channel එකේ තුලා නැත්නම් දැන් subscribe කරලා දෙන්න කරන්න බෑ. කියන වීඩියෝ එක හරියන මුලින්ම ඔයාලගේ Google web browser එකේ ඊළඟ මෙතන search කරන්න Pop AI කියලා. ඊට පස්සේ ඔයාලා මෙන්න එන search result එකේ පළවෙනි website එකට යන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ හදා interface එක බලා ගන්න එන්නේ. මෙන්න මෙතන තියෙනවා උඩින්ම පේනවාදී Pop AI කියලා. ඉතින් මෙන්න මේක free online AI vocal remover එකක්. ඉතින් මෙන්න මේකෙන් cover generate කරන්න පුළුවන් මෙන්න මේ Pop AI හරහා. ඒවල් වෙනදී මෙන්න මෙතන මුලින්ම තියෙනවා AI song cover කියලා. ඉතින් මෙන්න මේ AI song cover කියන්නේ අපේ song එකට AI හරහා music එකක් cover කරන එක. ඉතින් ඒ කියන්නේ voice changer එකක් වගේ තමයි. ඉතින් මෙන්න මෙතන make AI cover කියන එක click කරන්න. ඊට පස්සේ මෙතන drag and drop audio option එකක් තියෙනවා. නැත්නම් ඔයාලට upload කරන්න පුළුවන් music එකක්. එහෙම නැත්නම් URL එක paste කරන්න පුළුවන්. ඉතින් මම මෙතන upload කරන්න. මමගේ තියෙන normal music එක මේකට add කරන්න. ඔයාලට කැමති music එක මේක මේ විදිහට add කරගන්න. ඊළඟ වල පේනදී වෙන මෙතන තියෙනවා voices. ඒ කියන්නේ මෙන්න අපි අප්ලෝඩ් කරනකොට මෙන්න මේගේ voice තමයි මේකට add කරන්න පුළුවන්. හරි යාළුවෝ හරි පේනදී දැන් මේක generate වුණා music එක. ඉතින් මම add කරන music එක දැන් බලන්න මෙන්න මේකෙන් voice change වෙන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේකෙන් බලන්න මෙතන තියෙන ඒව හරහා වෙනස් කරගන්න කොහොමද කියලා. ඉතින් ඔයාලට ඕන එක මෙන්න මේක select කරලා මෙතන play button එක click කරන්න. මෙතන play button එක click කරලා play button එක click කරන්න. ඉතින් මේක ලොකුවට කියන කැලේ නැති නිසා ඔයාලට වන්න බැරි වෙයි. මේක වගේ දාන්න. ඉතින් ඔයාලට අදාළ එක select කරලා මෙතන play button එක click කරන්න හොඳටම ඇති. වෙනදී මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ කරා අපේ online voice එක වෙනස් කරගන්න. එක මෙන්න මෙතන තියෙන කැමතියක් ඔයාලට select කරලා මෙන්න මෙතන මේකේ play button එක click කරලා මෙන්න මෙතන තියෙන play button එක click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ කරා voice එක change කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහටවත් try කරන්න. මෙන්න මෙතන free online AI song cover generator. ඉතින් ඔයාලට මෙන්න මේ කරා AI song එකකට cover එකක් add කරන්න පුළුවන්. හරි අපි බලමු මෙන්න මේකේ දෙවෙනි option එක මොකක්ද කියලා. හරියටම මෙන්න මේක දෙවෙනියේ තියෙන ටිකක් යට ගියාම පේනවාදී මෙන්න මෙතන AI sound effect generator කියලා තියෙනවා. මේක ටිකක් යට ගියාම අර වෙනදී create sound effect now කියන තියෙනවා. මෙන්න මේක click කරන්න. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මේක හරහා sound එක generate කරන්න බෑ. කියන්නේ ඔයාට කියලා sound එකක් හදාගන්න මෙන්න මෙතෙන් පුළුවන්. ඒ වට අදාළ එක මෙන්න මෙතන search මෙන්න මෙතන තියෙන එකේ ගහනවා. ඉතින් මම bird singing කියලා ගන්නම්කෝ. bird singing කියලා මම ගහන්න.
bird singing කියලා ගහලා මෙතන generate කෙනෙක් ක්ලික් කරන්න. මට කැමති එක ගහලා ඉතින් bird singing මොනවද කැමතියා. බල්ලෙක් බෝරණ ඇතරි ඕනෑම මෙන්න මෙතන ගහලා මෙතන generate කෙනෙක් ක්ලික් කරාම වෙනද මෙතන තීරුවක් එනවා. මෙන්න මේක සම්පූර්ණයෙන් පිරෙනවා. මෙන්න මේක generate වෙලා එනවා. ඉතින් ආයෙත් මෙන්න මේ වෙබ්සයිට් එක use කරද්දී ටිකක් හොඳ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් ඕන නැත්නම් ටිකක් වෙලා යනවා මෙන්න මේවා එන්න. ඊට යට ගියාම වෙනද මෙතන ස්පෙෂල් ඉෆෙක්ට්ස් තියෙනවා. ඉතින් මේ ස්පෙෂල් ඒවා. ඉතින් මේක සම්පූර්ණයෙන්ම ෆ්‍රී එකක්. මේ තියෙනවා ඉතින්. යාළුවනේ වෙනද මෙන්න මේක යනවා you task incorrectly being processed කියලා මෙන්නද please wait a moment කියලා මෙන්න මේක වෙනවාදී පිරෙනවා මෙන්න මේ තීරුව. මෙන්න මේක සම්පූර්ණයෙන්ම පිරෙන්න ඕන අපේ මියුසික් එක ජෙනරේට් වෙන්න. හරි වෙනදී මෙන්න මෙතන ඔප්ෂන් 0 ඔප්ෂන් බිංදුව ඔප්ෂන් 1 කියලා ඔප්ෂන් දෙකක් හදනවා. මෙන්න මෙතන ප්ලේ බටන් එක ඉස්සරහා තියෙන එක ක්ලික් කරන්න. මම ඒ ශබ්ද වැඩි කරන්න. ඊළඟට නැති කුරුල්ලෙන් සින්දු කියන වගේ තියෙනවා. ඒවට කැමතිනම් මේ වගේ හදාගන්න පුළුවන්. ඒ ඔප්ෂන් දෙකකට තියෙනවා. ඊළඟට මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. මෙන්න මෙතන ඉස්සරහින් තියෙන ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේක ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි නැති අපි ඊළඟ ඔප්ෂන් එකට ගිහිල්ලා බලමු. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මේ ටික යට ගියාම පේනදී AI vocal remover කියලා. ඉතින් මෙන්න මේ AI vocal remover කියන එක යටින් තියෙන sprint vocal and instrumental කියලා මෙන්න මේ ක්ලික් කරන්න. ඉතින් මෙන්න මේකෙන් වෙන්නේ ඔයාගේ මියුසික් එකේ මියුසික් එකේ කියන වොයිස් එක තියෙන වොයිස් එක වෙනම ඉන්ස්ට්‍රුමන්ටල් එක වෙනම ඇඩ් කරගන්න එක. ඉතින් මෙන්න මේකෙත් ඔයාලට අර විදිහටම මියුසික් එක ඇඩ් කරන්න පුළුවන්. මෙන්න මේකේ මියුසික් එක ඔයා ඇඩ් කරද්දි මෙන්න මේක විනාඩි 20ක් එන්න ඕන අඩුම. ඒ කියන්නේ මැක්සිමම් කියන්නේ අඩුම විනාඩි 20ක් එන්න ඕනේ. ඒක MB 400ක ෆයිල් සයිස් එකක් එන්න ඕන උපරිම. ඉතින් ඔයාලා මෙන්න මේකට MP3 එකක් හරි MP4 එකක් හරි කියන්නේ වීඩියෝ එකක් හරි ඇඩ් කරගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඉතින් මෙන්න මේකේ ඔයාලට ස්ටෙප්ස් ටික තියෙනවා. මෙන්න මෙතන යට මුලින්ම ඔයාලා මෙන්න මේක ඇඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේක ඇඩ් වෙන එක තියෙන්නේ. ඊට පස්සේ ස්ටෙප් 3 එක වශයෙන් මෙන්න මේකේ ඔරිජිනල් එකයි වෝකල් එකයි ඉන්ස්ට්‍රුමන්ටල් එකයි තියෙනවා. ඉතින් ඔයාලට කැමති එකකින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතනට යට ගියාම පේනදී මම ඔයාලට කිව්ව ඇඩ්වාන්ටේජස් 6ක් මෙන්න මේකේ තියෙනවා. ඉතින් පළවෙනි එක තමයි මෙන්න මේක AI ටෙක්නොලොජි එකේ. කියන්නේ AI තාක්ෂණය එක තමයි මෙන්න මේක. සහ මෙන්න මේක සම්පූර්ණ ෆ්‍රී එකක්. ෆ්‍රී වෙබ්සයිට් එකක්. ඊට පස්සේ මෙන්න මේක ඔන්ලයින් වෙබ්සයිට් එකක් කියලා සඳහන් කරලා තියෙනවා මේගොල්ලෝ. ඊට පස්සේ මෙන්න මේක HD ඒ කියන්නේ සම්පූර්ණ high performance HD වෙබ්සයිට් එකක්. සහ මේකට මෙන්න වෙබ්සයිට් එකට sign in වෙන්න ඕනේ නැහැ. ඒ කියන්නේ no sign in. මේකට sign in වෙන්න නැතුව මේක use කරන්න පුළුවන්. ආයෙ මෙන්න මේ වෙබ්සයිට් එකට direct link support කරනවා. ඔය ටික තමයි මේකේ තියෙන advantage වශයෙන් තියෙනවා. ඉතින් ඔයාලා මෙන්න මේකත් ඔයාලට අර විදිහටම කරගන්න පුළුවන්. ඉතින් මම මේක කරන්න යන්නේ මොකද මගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක මේ වෙලාව ස්ලෝ හින්දා. එහෙම කරොත් මේකට ලොකු වෙලාවක් යනවා මියුසික් එක ඇඩ් වෙන්න. ඉතින් මියුසික් එක ඔයාලා මෙන්න මේක හරහා අප්ලෝඩ් කරගත්තාම ඔටෝම ඇදිලා එනවා. ඉතින් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න විතරයි තියෙන්නේ. හරි එහෙනම් අපි ඊළඟ ඔප්ෂන් එකට යමු. හරි ඉතින් ඔය බෑක් වුණාට පස්සේ ටික යට ගියාම පේනදී AI voice generator කියලා. ඉතින් මෙන්න මේක හරහා AI අපි අර මුලින්ම generate කරේ voice ඒකේ coming soon ඒ කියන්නේ එන්න තියෙන ටිකක් තමයි මෙන්න මේ තියෙන්නේ. ඒ කියන්නේ අලුතෙන් එන්න තියෙන voice ටිකක් තමයි මෙන්න මේ coming soon කියලා තියෙන්නේ. ඉතින් මෙන්න මේකේ ටික යට ගියම තවත් තියෙනවා AI voice changer කියලා. voice change කරන්න පුළුවන්. අලුතෙන් එන්න තියෙන ටිකක් තමයි මෙන්න මේ තියෙන්නේ. වෙනදී coming soon කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ වෙබ්සයිට් එකේ මෙන්න මේ ටික තමයි බලා ගන්න පුළුවන් විශේෂයෙන්ම. ඉතින් මෙන්න මේක ගොඩක් වාඩ වැදගත් වෙයි කියලා මම හිතනවා පේනදී. මෙන්න මෙතන ඔරිජිනල් වෝකල් ඉන්ස්ට්‍රුමන්ටල් කියලා තුනක් තියෙනවා. ඉතින් මේකේ ඔරිජිනල් එක තමයි අපි ඇඩ් කරන එකම. ඉතින් වෝකල් කියන්නේ අපි කියන එක කියන්නේ කියන මියුසික් එක මෙන්න මේකේ ඉන්ස්ට්‍රුමන්ටල් එක තියෙනවා. ඔයාලට ඉතින් මෙන්න මේක ඇඩ් කරගෙන මෙන්න මෙතන ඉස්සරහ තියෙන ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි ඉතින් මෙන්න මේක තමයි මෙන්න මේ වෙබ්සයිට් එකේ ෆුල් රිවිව් එකක් තමයි මම අරන් වෙලා තියෙන්නේ. ඉතින් මේක තමයි අද මම ගෙනාවු වෙබ්සයිට් එක.